ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔබේ කන්නේ පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 7 ප්‍රධාන පුවත් විකාශය සමගින් මම ප්‍රමිත මහනාම. මම පුබුදු රත්නායක සුපුරුදු පරිදි මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල. सर्व पाक्षिक आंडुवक पिहिटुवीमट जनपति जातीय अमतमिन सियलु पक्षवलट आराधना कराय पार्लिमेंतु मंत्री मंगल समरवीरगेन हेलिदरव्वा महिंद राजपक्ष मम वगकीमेन कियनवा सलसुम करे मेक प्रजातंत्रवादीव दालयान्न निवे तमन श्रीलंकावेन पला नोगिय बव केपी पवसाई जनाधिपति मैत्रीपाल सिरिसेन महता अद एम दूरेट पत्वीमिन अनतुरुव पलमु अरट महानूर ऐतिहासिक श्री दलदास मिदुन वेंदपुदा गत्ता व्यवस्थावट अग्रामात्य रनिल विक्रमसिंह महताद एक्व सिटिया जनाधिपति मैत्रीपाल सिरिसेन महता अद पेरवरुवे महानूर श्री दलदा मालिकाव परिश्रेट पेमिनिया एहदी अग्रामात्य रनिल विक्रमसिंह हिटपु जनाधिपति चंद्रिका भंडार नायक कुमार तुंग मध्यमपला तांडुकार टिकिरी कोब्बै कडुव मध्यमपला प्रधानमात्य सरत एकनायक यन महात्म महात्मिन एतुलु विशाल पिरिसक विसिन नव जनाधिपतिवरयाव पिलिगनु लबुवा අනතුරුව පිරිස දලදා මාලිකාව වෙත පැමිණි අතර එහිදී දියවඩන නිලමේ ප්‍රදීප් නිලංග දැලහා සිව්මහා දේවාලයන්හි බස් නායක නිලමේවරුන් ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා පිළිගත්තා. අනතුරුව නව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා දලදා සමිඳුන් වැඳ පුදා ගත්තා. जनाधिपति वरया दलदा मालिगे हेविसी मंडपे विशेष अमुतांगे पोते की समरु सठान अग्रते हुआ जनाधिपति मैत्रीपाल सिरिसेन महतयतुलु पिरिस अनतुरुव पेमिणियै मल्लोतु पार्श्वे महानायक अतिपूज्य तिब्बटुवावे श्री सुमंगल महानायक हिमियन बेहदेकीमटाई बल्वतु महाविहारे उपोसतागारेदी जनाधिपतिवरया हा अग्रामात्यवरयतुलु पिरिस महानाहिमियन बेहदुटुवा मल्वतु महानाहिमियन बेहदेकीमिन अनतुरुव अग्रामात्य रनिल विक्रमसिंह महता माध्य वेत विशेष प्रकाशक दुखला යාපනේවත් උතුරේවත් කිසිම සිද්ධියක් නැහැ කියලා මහානායක ස්වාමීන් වහන්සේට දැනුම් දුන්නා. මම අද උදේ යාපනේ නියෝජ්‍ය පොලිස්පති තුමාගෙන් වාර්තාවක් ලබා ගත්තා. එතුමා කිව්වා ඡන්දේ දිනේ ඉඳන් අද වෙනකන් කිසිම සිද්ධියක් ඇති වෙලා නැහැ. හමුදාවට කිසිම හිරිහැරයක් වෙලා නැහැ. ඒ වගේම කොටි කොඩි කොහෙවත් නැහැ. ඉතින් මේක බොරු ප්‍රකාශයක්. ඒ වගේම ද්‍රවිඩ සන්ධානයෙන් මට කිව්වේ කොටි කොඩි යාපනේ දාන්න ඒගොල්ලොත් විරුද්ධයි ඉඩ දෙන්නේ නැහැ. ඒගොල්ලෝ ඒගොල්ලේ ස්ථාවරේ නොබෙදුණු ශ්‍රී ලාංකා तमंगे प्रश्न विशदंट ऊमनाईकेला सामकामी ताम सामकामी तत्वत्येन्ने अनतुरु जनाधिपति मैत्रीपाल सिरिसेन महता हा अग्रामात्य रनिल विक्रमसिंह महतायतुलु पिरिस अस्गिरि महाविहारेदी अस्गिरि पार्श्वे महानायक अतिपूज्य उडुगम श्री बुद्धरक्कित महानाहिमियन बेहदुटुवा जनाधिपति वरयातुलु पिरिस महानूर पुल्लेयार हिंदू कोविल वेत कोस आशीर्वाद लबा गत्ते इन अनतुरुवाई
සර්වපාක්ෂික ආණ්ඩුවක් පිහිටවීම සඳහා පාර්ලිමේන්තුවේ සියලු පක්ෂවලට ආරාධනා කරන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළේ නව දුරයට පත්වීමෙන් අනතුරුව අද මහනුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාව අභියසදී ජාතිය අමතමින් අද පසුරුවේ ජාතිය අමතමින් සඳහා මහනුවර දළදා මාලිගා පරිශ්‍රයට පැමිණි නව ජනාධිපතිවරයාට එහිදී ලැබුණේ උණුසුම් පිළිගැනීම. අනතුරුව දළදා මාලිගාව ඉදිරිපිට සකසා තිබූ විශේෂ පීඨිකාවකදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ජාතිය අමතුව මේ ජයග්‍රහණය ඉදිරි මේ රට තුල අවශ්‍ය දේශපාලන ආර්ථික සමාජ සංස්කෘතික පරිවර්තනයන් රාශියක් සඳහා ඉවහල් වනු ඇතැයි මා විශ්වාස කරනවා. මේ ඓතිහාසික මහා පුදබිමේ සිට මා මේ රටේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දේශපාලන පක්ෂවලට අපේ මැතිවරණ ව්‍යාපාරයේදී අපි සඳහන් කළා වගේම ආරාධනා කරනවා අපේ රටේ පොදු මහ ජනතාව රටේ අනාගත සංවර්ධනය අද ජීවත්වන ජනතාව වගේම හෙට උපදින දරුවන් සඳහා මේ රටේ සදාචාර සම්පන්න යහපාලනයකින් ආධ්‍යාත්මික ගුණවගාකුවෙන් යුත් දුගීභාවයෙන් තොර නිදහස හා ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරමින් නීතියේ ආධිපත්‍ය සුරක්ෂිත කිරීමට ශක්තිමත් කිරීමට සර්වපාක්ෂික ආණ්ඩුවක් ජාතික ආණ්ඩුවක් පිහිටුවීම සඳහා පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දේශපාලන පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට මා ගෞරවයෙන් ආරාධනය කරනවා අපහා එක්වන ලෙස. ඒ වගේම අපේ රටේ නිදහස හා ප්‍රජාතන්ත්‍රවාදය සඳහා විධායක ජනාධිපතිවරයෙක් සතුව පවතින අසීමිත බලතල පාර්ලිමේන්තුවටත් අමාත්‍ය මණ්ඩලයටත් අධිකරණයටත් ස්වාධීන කොමිෂන් සභාවලටත් රාජ්‍ය සේවයටත් ලබා දීම සඳහා අප කටයුතු කරන බව මේ ඓතිහාසික මහා පුදබිමේදී මා සියලු දෙනාට මගේ ආදරණීය ජනතාවට මා ප්‍රතිඥා දෙනවා. මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වූ ජනාධිපතිවරයා අපේ රට තුල ආගමික සංහිඳියාව ජාතීන් අතර සංහිඳියාව ඇති කරමින් මේ රටට අවශ්‍ය සියලු දෙනාගේ යහපත් බව හික්මුණු බව සදාචාර බව විනයගරුක බව සහෝදරත්වය ඇති කරමින් ඔබේ අපේ උතුම් මාතෘ භූමිය ගොඩනැගීම සඳහා සියලු කටයුතු අප විසින් ගන්නා බව කියන්නට ඕනේ. අපේ රට තුල ප්‍රධාන වශයෙන්ම සංවර්ධනයේදී තිබෙනා වූ බරපතල දූෂණ වංචා අක්‍රමිකතා අල්ලස් මේවා සම්පූර්ණයෙන්ම අපේ රට තුළින් තුරන් කිරීම සඳහා ගත හැකි සෑම පියවරක්ම ගනිමින් අපේ රටට අවශ්‍ය වන්නේ රජෙක් නොව සැබෑ මිනිසෙක් බව මා ඔබට විශේෂයෙන්ම සඳහන් කරන්නට කැමැති. ඔබේ සැබෑ සේවකයෙක් ලෙස කටයුතු කරන අතරම මුළු මහත් ජාතිය වෙනුවෙන් කළ යුතු කාර්යයන් අපේ උතුම් මාතෘභූමිය වෙනුවෙන් කළ යුතු කාර්යයන් නොපිරිහෙලා ඉෂ්ට කිරීමට ජීවිත පරිත්‍යාගයෙන් කටයුතු කරන බව මා සඳහන් කරනවා. දවසේ පුවත ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ විජේරාම මාවතේ පිහිටි නිවසේ මේ වන විට මාධ්‍ය හමුවක් පැවැත්වෙනවා. ඊට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන අතාවුද සෙනවිරත්න, ආචාර්ය සරත් අමුණුගම, පියසේන ගමගේ එස්.බී. නාවින්න, රෙජිනෝල්ඩ් කුරේ, විජිත් විජේමුනි සොයිසායන මහත්වරුන් එක්ව සිටිනවා. මීට අමතරව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ජනක බණ්ඩාරතින්නකෝන්, ජගත් පුෂ්පකුමාර් සහ වයඹ පළාත් ප්‍රධාන අමාත්‍ය දයාසිරි ජයසේකරන් මහත්වරුන්ද අදාළ මාධ්‍ය හමුවට එක්ව සිටින බව අප වාර්තාකරු සඳහන් කළා. එහිදී එම පිරිස පැවසුවේ නීත්‍යානුකූල වශයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති ධුරයට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාත් උපදේශක තනතුර සඳහා හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායකගේ මහත්මියගේ නමත් යෝජනා කළ බවයි. ජනාධිපතිවරණයේ පැවති දින රාත්‍රියේ මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ජයග්‍රහණය වැළැක්වීමේ ක්‍රියාදාමයක් දියත් වූ බව එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මංගල සමරවීර මහතා පවසනවා. අද පෙරවරුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී මංගල සමරවීර මහතා මේ අදහස් පළ කළා. පරාජයේ ඡායාව අටවෙනිදා රාත්‍රියේ මේ අයට ක්‍රමක්‍රමයෙන් පෙනෙන්න පටන් ගත්තම රාත්‍රී එකට විතර මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා හිටපු ජනාධිපතිතුමා දැන් එතනට නීතිපතිතුමා ගෙන්න ගත්තා, හමුදාපතිවරයා ගෙන්න ගත්තා, පොලිස්පතිවරයා ගෙන්න ගත්තා, ආරක්ෂක ලේකම්වරයයි ජනාධිපතිවරයයි ඒ අයගෙන් ඉල්ලීමක් කරා දැන් ඒ වෙලාවේ ගණන් කරගෙන යන ඡන්ද ප්‍රතිඵල අවලංගු කරන්න එහෙම නැත්තම් නවත්තන්නට ක්‍රමයක් ගැන කතා කරා. හමුදා කුමන්ත්‍රණයකින් මෛත්‍රීපාල
මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ජයග්‍රහණය කිරීමේ රාජපක්ෂ සැලැස්ම ක්‍රියාත්මක කරන්නට බැරි වුණේ මේ රටේ නීතිපතිවරයා හමුදාපතිවරයා සහ පොලිස්පතිවරයා ඒට කිසිසේත්ම තමන්ට එකඟ වෙන්න බැහැයි කියපු නිසා විශේෂයෙන්ම මම දන්නවා පොලිස්පතිවරයා පැහැදිලිවම එතෙන්දි ප්‍රකාශයක් කළා තියෙනවා මට නීති විරෝධී නියෝගයන් ප්‍රජාතන්ත්‍රවාදීයට එරෙහිව කටයුතු කරන්න බැහැයි කියලා නමුත් කෙසේ වෙතත් මේ තීරණාත්මක මොහොතේදී හමුදාපතිවරයා පවා ප්‍රජාතන්ත්‍රවාදීයට එරෙහිව කටයුතු කරන්න බැහැයි කියලා එතුමා කර ප්‍රකාශය අපි අගය කර මොනතරම් අඳුරට ගියත් අපිට මහා ලේවැගරීමකින් තොරව මහා විනාශයකින් තොරව සාමකාමී පරිවර්තනයකට යන්නට පුළුවන් මැතිවරණ කොමසාරිස් හමුදාපතිවරුන් පොලිස්පතිවරුන්ගේ තිබුණ අවංක භාවය සහ එදිතර භාවය නිසා එහෙම නැත්නම් අද වෙනකොට කොයි වගේ තත්වයක් මේ රට තුල ඇති වෙයිද කියන එක අපි දන්නේ නැහැ. මොකද හමුදාවේ පොලිසියත් අපි දන්නවා පල්ලෙහා මට්ටමේ ඉඳලා මුලින්ම ඒ අයට විවිධ බලපෑම් තිබුණත් පහළ මට්ටමේ ඉඳලා ඉහළ මට්ටම දක්වා ඒ බලපෑම් වලට විරුද්ධව කටයුතු කරා. සමහර වෙලාවට කරනවායි කියලා පෙන්නුවත් ගෝඨාභය රාජපක්ෂලා බලාපොරොත්තු වුණ ආකාරයට ඒක කරේ නැහැ. මේක බය ආනක තත්වයක් රටට දැනගන්න අවශ්‍යයි. තාමත් මේ පරාජය පිළි අරගෙන නැහැ. තාමත් පරාජය පිළි අරගෙන නැතුව මේ අය දැන් හම්බන්තොට ගිහිල්ලා හම්බන්තොට ඉඳලා මේ රට තුල විවිධ කටකතා පතුරවලා මෛත්‍රීපා රජය අස්ථාවර කිරීමේ ව්‍යායාමයක රජය පිහිටවන්නත් ඉස්සෙල්ලා ආරම්භ කරලා තියෙනවා. මේ වගේ ඒකාධිපති වියරුවෙන් හිටපු අය සියලු දෙනාම තවමත් ඒ අයගේ ඒකාධිපති සිහිනයන් අත්හැරලා නැති බවත් පැහැදිලිව මේ අවස්ථාවේදී කියන්නේ.